ආයුබෝවන් ඔයාලා හැම දිනකටම සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. මගේ channel එකට ඔයාලා හැම දිනම සාදරයෙන් පිළිගන්නවා. මම අද මේ ඔයාලට මේ අද බෝඩ් එක ඉස්සරහට ආවේ පොඩි මිනිස් රූප අඳින පොඩි සරල ක්‍රම ටිකක්. මිනිස් රූප ගොඩක් දවසකින් කළේ නෑ. මිනිස් රූප අඳින සරල ක්‍රම ටිකක් කියලා දෙන්න. පොඩි වෙලාවක් අරගෙන ගොඩක් අයට මේ මිනිස් රූප ගොඩනගා ගන්න විදිය ටිකක් සමහර අයට අමාරුයි. දැන් අලුතෙන් ගොඩක් පාඩමක් කළෙත් නැහැ. නිසා මම ඒක කරනවා. ඔයාලා බලා ගන්න. ඒ වගේ ඒ ක්‍රමයට මිනිස් රූප ගොඩනගා ගන්න. දැන් චුට්ටක් බලා ගන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඔයාලගේ අදහස් මට කියලා එවන්න. ඒවා හරියට මට වටිනවා. දැන් වීඩියෝ එක නරඹන්න. ඇත්තටම මිනිස් රූප අඳින්න තමයි ගොඩක් දෙනෙක් ළමයි අරෝ අමාරුයි කියන්නේ. නිසා මම මේ සරල මෙන්න මේ විදිහට ගොඩනගා ගන්න ඔයාලා උත්සාහ කරන්න. අපි බලමු මේ කෝටු රූපවලදී. මෙහෙම දාගන්න පුළුවන්. ඔය මේ හැඩය මේක අපිට පුරවල අඳින්න පුළුවන්. මේ යට මම ඒක රතු පාටින් අඳින්නම් අලුත් ටික. ඒකට ඔයාලට ලීසි බලා ගන්න. මේකට ඇඳුම් දාගන්න පුළුවන් අපිට. මේකට මේ රූපේ දැන් මම දාගත්තා. මේක අනවශ්‍ය දේවල් මම කරන්න පුළුවන්. මකලා ඕකේ දාන්න පුළුවන්. මේ අනවශ්‍ය රේඛාව මකන්න පුළුවන් අපිට. මකලා එන්න මේ රූපේ මේ වගේද මේක ඇන්ගෙවම මෙන්න මේ ඇලි. කෝටු රූප කියන්නේ මේක දැම්මම මෙහෙම දැම්මා කුකුල මේ කකුල දැම්මා මෙහෙම මෙතන දන ඉස්ස මේක මෙහෙම ඉස්සරහට අරගෙන තියෙන්නේ. මේක කකුල පිටිපස්සට යනවා. එතකොට මේක ටිකක් ඉස්සරහා දැන් මේ අත ඉස්සරහට යනවා. මෙතන වැලමිට මෙහිම දානවා. මෙතන වැලමිට ඔය විදිහට රූපෙන් තමයි දැම්මේ මම මේ රූපේ. මේ විදිහට අපිට ඇඳ ගන්න පුළුවන්. මේ වගේ රූපයක් මාළු වගේ විකුණන අනිත් කෙනෙක් අර විකුණන්නේ අනිත් කෙනෙක් හරි ඔය විදිහට දාගන්න පුළුවන් මේ රූපයක්.
එක හැඩයක් තමයි මේ මිනිස්සු මේ කෝටු රූප වලින් අඳින්න පුළුවන්. ඒක එක ක්‍රමයක්. මේක හරි ලේසි ගොඩනගා ගන්න. මේක මෙතන මේක පුරවනවා විතරයි. මේක පුරවනවා. මෙතනින් පපුව මේ උකුල කොටස පළලයි. මෙතනින් කකුල මේ මෙතනින් මෙහෙම යනවා. මේක කකුල ඒ විදිහට තමයි ඇඳිලා ඉන්නේ. මම හිතනවා ඔයාලට මේ වගේ එකක් ඇඳ ගන්න අපහසු නෑ. කෝටු රූප වලින් අඳින්න පුළුවන්. බලන්න ඇඳලා උත්සාහ කරලා බලන්න. අපි තව එක රූපයක් අඳින්න. අදට මම තව එකක් ඇඳලා පෙන්නන්නම්. තව එකක් එතකොට මම හිතන්නේ නැත්තම් මේ වීඩියෝ එක ගොඩක් දිග වෙනවා. තව එකක් වාඩි වෙලා ඉන්න රූපයක් කොහොමද කියලා ගොඩනගාගන්නේ මම දැන් මේක ඇඳලා පෙන්නන්නම්. ඒකත් මේ විදිහට තමයි කෝටු රූප වලින් දැන් මම මෙතනින් චුට්ටක් ඉඳගෙන ඉන්නකොට ටිකක් වක් වෙනවා මම ඒක එහෙම දැම්මා. මෙතන ටිකක් අපි ලොකුවට අඳින්න. වක් වෙනවා මෙහෙම මෙතන උකුල මෙයා මෙතන ඉඳගෙන ඉන්නේ මෙතන මෙහෙම ධනෙස්ස නවාගෙන. මෙතනින් කකුල මේක මෙතන චුට්ටක් කෙටි වෙනවා ඉස්සරහ. මෙතනින් නමාගෙන ඉන්නේ ඕන්න. මෙතන ධනෙස්ස. ඔන්න ඔහම එනවා මේ කකුල. මෙතන මේ කකුල. මෙතන මොකක් හරි එකක් උඩ ඉඳගෙන මෙහෙම කකුල තියාගෙන ඉන්නවා. අපිට පුළුවන් මේක මේකට හරියන ඉරියව්ව දාන්න පුළුවන්. දැන් මේකෙන් තමයි ඔන්න රූපේ යන්නේ. දැන් මේ ඉඳගෙන ඉන්න දිගහැරලා වගේ ඉන්න නිසා චුට්ටක් මේ බෙල්ල පේන්නේ නැහැ. දැන් ඔන්න ඔය විදිහට ඔය රූපය අපි දාමු. දැන් මම එක වෙන පාටකින් අඳිනවා. මේ පපුව පිරිමි රූපයක් අපි දාමු මේක. මේක මකලා ගන්න පුළුවන්. මෙතන කකුල මේ කකුල මෙතනින් අපි මේ ඡේවුද්දි මෙහෙම කෙටි වෙනවා පේන්නේ. කෙටි වෙනවා කකුල. කියන්නේ ඉස්සරහට ඉදිරියට පේන විදිය මේ. ඔන්න මේ ඔය දැන් විදියට ඉඳගෙන ඉන්නවා. ඉතින් දාමු මොකක් හරි මේව එකක් උඩ ඉඳගෙන ඉන්නවා. මේසයක් උඩ වගේ එකක හරි අත දාගමු දැන්. දැන් මෙයාට අපිට මේ අනවශ්‍ය රේඛා මකන්න පුළුවන්. අර ඉස්සෙල්ලා ඉඳගත්තු රේඛාව මකා ගන්න පුළුවන්. පිරිමි රූපයක් ගොවිරාලා කෙනෙක් වගේ ඉඳගෙන ඉන්නවා. ඔය වගේ රූපයක්. මේ රූපෙ මෙතනින් යනවා. මෙතනින් තමයි මේ රූපෙ මෙතෙන්ට සම්බන්ධ වෙන්නේ. මේ සම්බන්ධතාව තියෙන්න ඕන. ඊට මෙතනින් ඔය විදිහට තමයි නැමෙන්නේ. දැන් මෙයා අපි හිතමු මොකක් හරි කෙටි ඇඳුමක් ඇඳලා ඉන්නේ. ඕ. ඒකට මේක මෙහාරිය මකා ගන්න පුළුවන්.
මෙතනදි මේ ඔය විදිහට එන්න හැකි තව රූපයක්. මේ සරල ක්‍රම මේ මිනිස් රූප මේ ගොඩ නගා ගන්න සරල ක්‍රම. මේ වගේ එකක් ගොඩ නගා ගන්න මේ සරල ක්‍රම තමයි. නැත්තම් මේ අඳින්න ගොඩාක් අමාරුයි. මේක මුලක ඉඳලා මෙහෙම අඳින්න ගියා නම් මේක අඳ ගන්න අමාරුයි. ඒක හන්ද තමයි මේ විදිහට මේ සරල ක්‍රම වලින් දෙන්නේ. දැන් ඔයාලට ඒක අඳින්න ගොඩක් අමාරුයි මේ වගේ රූපයක්. මේක අඳින්න තව ක්‍රම තියෙනවා. නමුත් මේ ඔයාලට අයලා ගන්න පුළුවන් වෙන විදිහක් මම මේ දුන්නේ. මේ දරුවෝ ගොඩක් අය මේක හරි අමාරුයි කියලා කියනවා. මිනිස්සු උපදින්න. ඒ නිසා මෝස්තර තෝරාගෙන තියෙනවා. චිත්‍ර ප්‍රකාශන චිත්‍රත් ඇරලා. ඒ නිසායි මම මේ පොඩි දෙයක් දැන් මේ මිනිස් රූප තව දවසක මිනිස් රූප අඳින හැටි තව කියලා දෙන්න පුළුවන්. දැන් මේක රූප ටිකක් තමයි. දැන් මේ වගේ මේ එකකින් දැම්මහම මේ සරල ක්‍රම වලින් ඊට පස්සේ පුරව ගන්නවා. අර කෝටු රූප දාලා තමයි මම මේ ඇඳි. කෝටු රූප වලින්. එතකොට හරි ලේසියි ඇඳ ගන්න. අපහසුයක් නැහැ. කෝටු හැඩේ දාලා තමන් ඉස්සෙල්ලා හිතේ ඇඳගෙන රූපේ ඊට පස්සේ කෝටු රූප ඒක දමා ගන්නවා. බෝඩ් මේ තමන්ගේ කොලේ ඊට පස්සේ ඒක පැන්සලෙන් පොඩ්ඩක් ඇඳලා බලන්න. මේවා ස්කෙච් බුක් එකක් තියාගෙන නිතර ඇඳලා බලන්න. එතකොට ඔයාලට මේවා මේ ලේසියෙන්ම ඇඳ ගන්න පුළුවන්. මම මේව අඳින තව ක්‍රමයක් අනිත් දවසේ කියලා දෙනවා. නිකන් පෑනින්ම අඳින ටිකක් හුරු අයට තවත් ක්‍රමයක් කියලා දෙනවා. මේ හුරු නැති කට්ටියන්ට අලුතෙන් ඉගෙන ගන්න කෙනෙකුට හරි ගස්ස ගන්න අලුත් ක්‍රමයක් තමයි මේ කියලා දුන්නේ. ටිකක් හුරු වගේ තියෙන අයට තව මේක අඳ ගන්න ක්‍රමයක් මම තව දවසක කියලා දෙනවා. ඒක ගොඩ නගා ගන්න මිනිස්සු බඳින තව ක්‍රමයක්. දැන් මම හිතනවා මේ අදට ප්‍රමාණවත් මේ වීඩියෝ එක බලලා තව ඔය වගේ මිනිස් රූප හිතාගෙන අඳින්න. එතකොට මේ තමන් දැකපු දකින්න දේවල් හොඳට හිතේ තියාගන්න. ඊට පස්සේ ඒක අඳින්න. දැන් බොහොම ස්තුතියි channel එක subscribe කරන්න. ඔයාලගේ අදහස් කියන්න. බොහොම